අපි දැන් ඉගෙන ගමු කොහොමද යමක් උපරිමව කරන්න කියන එක ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ වාක්‍ය රටාවක් විදිහට කියලා. මම හිතනවා මෙච්චර කල් ඉගෙනගත්ත දැනුමත් එක්ක ඔයා මේ පාඩමට ආවොත් ඔයාට මේ පාඩම විනාඩි 15ක් දික්ුණත් විනාඩි 5ක 6ක දැනුමක් තමයි එකතු කරගන්න තියෙන්නේ. කොහොම වුණත් මේ වගේ දෙයක් ඉගෙන ගන්න ඉන්නේ නොදන්න කෙනෙක්නේ. ඒක නිසා මම සාමාන්‍ය විදිහට මේ පාඩම් රටාවත් ඔයාට කියා දීගෙන යනවා. බොහොම අවධානයෙන් තේරුම් ගන්න. තේරුම් අරගෙන ජීවිතයට මේක එකතු කරගන්න. අපි යම් පාඩමට පුළුවන් තරම් ඉක්මනින් කියන එක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? එහෙම ඉංග්‍රීසියෙන් කියන්න අපිට පාවිච්චි කරන්න වෙනවා as කියන වචනය දෙපැත්තෙන් දාලා මැදට දාන වචනයක්. මේක මොකක් වෙන්න ඇද්ද? සාමාන්‍යයෙන් මෙච්චර කාලෙ ඉගෙන ගත්ත දැනුමත් එක්ක පුංචි අදහසක් ඇති ඒ මොකද්ද කියලා. අපි බලමු. මෙන්න බලන්න. adverbs ක්‍රියා විශේෂණ. මං හිතනවා මීට කලින් ඔයා මේවා අහලා තියෙනවා කියලා. adverbs කියන්නේ මොනවද කියලා. adverbs කියන්නේ ක්‍රියා විශේෂණ. adverbs කියන ඒවා වර්ග හතරක් තියෙනවා. පළවෙනි එක තමයි ආචාර ධර්ම සම්බන්ධ ක්‍රියා විශේෂණ. ඉංග්‍රීසියෙන් කියනවා adverbs of manner. දෙවෙනි එක තමයි කාලය සම්බන්ධ ක්‍රියා විශේෂණ. ඉංග්‍රීසියෙන් කියනවා adverbs of time. තුන්වෙනි එක ස්ථාන සම්බන්ධ ක්‍රියා විශේෂණ. ඉංග්‍රීසියෙන් කියනවා adverbs of place. හතරවෙනි එක වාරය සම්බන්ධ ක්‍රියා විශේෂණ. adverbs of frequency. ක්‍රියා විශේෂණ වර්ග හතරයි. මෙන්න මේ විදිහට තමයි ඒ ක්‍රියා විශේෂණ වර්ග හතර පාවිච්චි වෙන්නේ භාෂාව ඇතුලේ. මේ බලන්න ආචාර ධර්ම සම්බන්ධ ක්‍රියා විශේෂණ විතරයි මම මේ ඔයාලට උගන්වන පුංචි පාඩමට සම්බන්ධ වෙන්නේ. ඒ කිව්වේ adverbs of manner කියන ඒවා විතරයි අද මම මේ උගන්වන රටාවට සම්බන්ධ වෙන්නේ. අනිත් තුන සම්බන්ධ කරගන්නේ නැහැ. අපි බලමු adverbs of manner කියන්නේ මොනවද කියලා. මේ බලන්න. soon ඉක්මනින් මේක නාම විශේෂණයක් නෙමෙයි ක්‍රියා විශේෂණයක් විදිහට පාවිච්චි වෙන්නේ. උදාහරණයක් මතක තියාගන්න එන්න කියන එක විශේෂණය කරනවා ඉක්මනින් එන්න කියලා. එතකොට ඉක්මනින් කියන වචනේ පාවිච්චි කරන්නේ එන්න කියන එකට විශේෂණය කරලා. අන්න ඒ වගේ මහන්සියෙන් hard වැඩ කරන්න කියලා කිව්වොත් ඒක විශේෂණය කරනවා මහන්සියෙන් කියලා. මං හිතනවා ක්‍රියා විශේෂණය කියන එක ගැන පුංචි අදහසක් මේ වචන දෙක ඇතුලෙන් ඔයා ගත්තා කියලා. අපි යන් ඊළඟට වචන ටිකක් අලුතෙන් ඉගෙන ගන්න ක්‍රියා විශේෂණ සම්බන්ධව careful එහෙම නැත්නම් carefully ප්‍රවේශමෙන් carefully ප්‍රවේශමෙන් වචන දෙකම පාවිච්චි වෙන්න පුළුවන්. honestly අවංකව අවංකව quickly ඉක්මනින් fastly ඉක්මනින් එහෙම නැත්නම් වේගෙන් fastly ඉක්මනින් එහෙම නැත්නම් වේගෙන් bravely නිර්භීතව neatly පිළිවෙලට eagerly ආශාවෙන් calmly සංසුන්ව kindly කාරුණිකව obediently කීකරුව මම මෙතන මේ පෙන්නලා තියෙන ක්‍රියා විශේෂණ හැදෙන ක්‍රම ගණනාවක් තියෙනවා. ඒකට ඉංග්‍රීසියේ ව්‍යාකරණ රටා භාවිතා වෙනවා. මං ඒ පිළිබඳ පුංචිවත් මෙතන ඉගැන්වීමක් කරන්නේ නැහැ. එහෙම නැත්නම් අදහසක් ඔයාලට දෙන්නේ නැහැ. ඔයා මතක තියාගන්න ඕන ක්‍රියා විශේෂණයක ස්වරූපයෙන් පමණයි මේ පාඩමේ රටාවට වචනය පාවිච්චි කරන්න ඕනේ කියන එක. වෙනත් පාඩමකදී මම adverbs කියන එක ගැන සම්පූර්ණම පාඩමක් ඔයාලගේ දැනුමට එකතු කරගන්න වෙනම කොටසක් විදිහට අරගෙන එන්නම්. මෙන්න තියරිය. මතක තියාගන්න
මේ වාක්‍ය රටාව ගොඩනගද්දී අපි බලාපොරොත්තු වෙන වාක්‍ය රටාව වාක්‍ය ඛණ්ඩ කීපයකින් සමන්විත වෙනවා නම් ඉස්සරවම වාක්‍යයක් තිබිලා ඊට පස්සේ adverb එක සහිත වාක්‍ය ඛණ්ඩය එකතු කරලා ඊට පස්සේ තමයි වාක්‍යයේ ඉතිරි කොටස එකතු කරන්නේ. එහෙම නැත්නම් තනි වාක්‍යයක් විදිහට ලියනවා නම් ක්‍රියාපදයක් සමග එහෙම නැත්නම් සරල වර්තමාන කාලික ක්‍රියාපදයක් සමග adverb එක සහිත මෙන්න මේ වාක්‍ය කොටස එකතු කරලා තමයි ඉතිරි වාක්‍ය කොටස ඉංග්‍රීසියට පරිවර්තනය වෙන්නේ. මේක මෙහෙම කිව්වට සමහර වෙලාවට ඔයාගේ ඔළුවට යන්නේ නැති වෙයි. අපි උදාහරණ සහිතව රටාව ඉස්සරහට අරගෙන යන් ඊළඟට. මේ බලන්න පළවෙනි උදාහරණය. මම පුළුවන් තරම් ඉක්මනින් ආපහු එන්නම්. වාක්‍ය ඇතුලේ තියෙන ක්‍රියා විශේෂණය තමයි ඉක්මනින් කියන එක. මේ ක්‍රියා විශේෂණය පාවිච්චි කරලා තියෙන්නේ එන්න එන්නම් කියන ක්‍රියාපදයට සම්බන්ධව. එනවාට කියන්නේ කම්. එනවා කියන එක ඉක්මන් කරන්න ඕන හන්දා එහෙම නැත්නම් ඒක විශේෂණය කරන්න ඕන හන්දා තමයි මේ වචනය පාවිච්චි වුනේ. එහෙනම් ඉක්මනින් කියන එක ඉංග්‍රීසියට පරිවර්තනය වෙනවා soon කියලා. අපි වාක්‍ය රටාව ගොඩනගද්දී pattern එකට as soon as කියලා ඒ කොටස පරිවර්තනය කරලා ගන්න ඕන. පළවෙනි උදාහරණය බලන්න. ඉංග්‍රීසියට පරිවර්තනය වෙන්නේ මෙහෙම. I will come as soon as possible. මම එන්නම් අනාගත අදහසක් තියෙන හන්දා will කියන වචනය පාවිච්චි කරලා I will come. පුළුවන් තරම් ඉක්මනින්. as soon as possible. මං හිතනවා රටාව යාට තේරුණා කියලා. ඔය අදහසම මේ බලන්න I will come වෙනුවට තවත් වචනයකින් පාවිච්චි කරන්න පුළුවන්. පුංචි අදහසක් ඇති තියෙනවා නම් ඔළුවේ මතක් කරගන්න. මෙන්න බලන්න. I will come වෙනුවට I will be back කියන වාක්‍ය ඛණ්ඩයක් පාවිච්චි කරන්න පුළුවන්. I will be back කියලා කියන්නේ මම ආපසු ඉඳීවි. මම ආපසු වේවි යම් තැනක. අන්න ඒ වගේ අදහසක් එන්නේ. හරි මොකක් වුණත් මෙන්න මේ විදිහට තමයි මේ ක්‍රියා විශේෂණය සහිත වාක්‍ය ඛණ්ඩය පාවිච්චි කරලා අපි ඉංග්‍රීසි වාක්‍ය පරිවර්තනය කරන්නේ. I will come as soon as possible. එහෙම නැත්නම් I will be back as soon as possible. ඔය ක්‍රම දෙකටම මම පුළුවන් තරම් ඉක්මනින් ආපහු එන්නම් කියලා කියන්න පුළුවන්. දෙවෙනි උදාහරණය. අය පුළුවන් ඉක්මනින් ආපසු එවි. අර උඩ තියෙන උදාහරණයම තමයි ඔයාගේ දැනුම අවබෝධය භාවිතය ඔක්කොම එකතු වෙන්න ඕන හන්ද මං නාම පදේ විතරක් වෙනස් කරලා මේ ඔයාට උගන්වන්න හැදුවේ හදන්නේ. මම කියන එක වෙනුවට ඇය කියලා දාලා තියෙනවා. එච්චර මෙච්චරයි වෙනස. කොහොමද එහෙනම් මේක පරිවර්තනය කරන්නේ? උඩ උදාහරණ දෙක දිහා බලාගෙනම මේක පරිවර්තනය කරන්න පුළුවන් ඔයාට. කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. සබ්ජෙක්ට් එක විතරයි වෙනස් කරන්න තියෙන්නේ. බලන්න. She will come as soon as possible. එහෙම නැත්නම් she will be back as soon as possible. හිතනවා තේරුණා ඇති කියලා. තුන්වෙනි උදාහරණයට යනවා. මට පුළුවන් උපරිම මහන්සියෙන් වැඩ කරන්නම්. මම වැඩ කරන්නම් උපරිම මහන්සියෙන් මට පුළුවන්. ඔන්න ඔහොමයි ඉංග්‍රීසි ස්ට්‍රක්චර් එක ගොඩ නැගෙන්නේ. එහෙනම් උපරිම මහන්සියෙන් කියන්න කොහොමද? as hard as. උපරිම මහන්සියෙන් as hard as. එහෙනම් වාක්‍ය පරිවර්තනය කරද්දී I will work as hard as. මට පුළුවන් කොටස අවසානට එකතු කරනවා. I can. I will work as hard as I can. තවත් උදාහරණයකට යනවා. අයට පුළුවන් උපරිම මහන්සියෙන් වැඩ කරાવી. උඩ කිව්ව උදාහරණෙමයි සබ්ජෙක්ට් එක වෙනස් කරන්න. She will work as hard as she can. ඊළඟට පුළුවන් උපරිමයෙන් ප්‍රවේශම් වීමට උත්සාහ කරන්න. බලන්න මේ වාක්‍ය දිහා හොඳට. මේ වාක්‍යයේ ක්‍රියාපදේ තමයි උත්සාහ කරන්න කියන එක try කියනවා උත්සාහ කරනවාට. එහෙම නැත්නම් වාක්‍යයට අදාළව අපි to be කියන කොටස පාවිච්චි කරන්න පුළුවන්. ඒ ක්‍රියාපදයේ විශේෂණය කරන්න ක්‍රියා විශේෂණයක් විදිහට උපරිම ප්‍රවේශමෙන් කියලා පාවිච්චි කරලා තියෙනවා. ඒක අපි ඉංග්‍රීසියට පාවිච්චි කරනවා
as careful as. මේකට පුළුවන් උපරිමයෙන් කියලා පාවිච්චි කරන්න. එහෙම නැත්නම් පුළුවන් උපරිම ප්‍රවේශමෙන් කියලා පාවිච්චි කරන්න ඕන හන්දා. අතිශය විශේෂණය කරන්න ඕන හන්දා අපිට possible කියලා අර උඩම පාවිච්චි කරපු වචනයත් පාවිච්චි කරන්න වෙනවා. එහෙනම් කොහොමද මේක ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ? Try to be as careful as possible. Try to be as careful as possible. ඊළඟ එක. පුළුවන් ඉක්මනින් එන්න. එනවට කම් කියලා කියන්න දන්නවනේ. එහෙනම් පුළුවන් ඉක්මනින් එන්න. පුළුවන් ඉක්මනින් as quickly as. පුළුවන් ඉක්මනින් එන්න. කොහොමද කියන්නේ? එනවට කම් කියලා කියනවා. එතකොට ඉක්මනින් කියන්න අපි පාවිච්චි කරනවා as quickly as කියන වාක්‍ය කොටස. එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩය. එහෙම නැත්නම් අපි පාවිච්චි කරන රටාවට අදාළ වාක්‍ය කොටස. පුළුවන් කියන්න එහෙම නැත්නම් පුළුවන් ඉක්මනින් කියන අදහස ගන්න ඕන හන්දා possible කියන වචනය මේ වාක්‍යයට සම්බන්ධ වෙන්න ඕන. එහෙනම් පුළුවන් ඉක්මනින් එන්න. come as quickly as possible. come as quickly as possible. ඔයාට පුළුවන් තරම් වේගෙන් දුවන්න. දුවනවට run වේගෙන් දුවන්න කිව්වොත් run fast. දැන් අපි පුළුවන් තරම් වේගෙන් දුවන්න කියන එක ප්‍රමාණ හදාන්න යන්නේ. වේගයෙන් කියන්න ක්‍රියා විශේෂණයක් විදිහට use කරද්දී as fast as වාක්‍ය රටාවට අදාළව. එහෙනම් ඔයාට පුළුවන් තරම් වේගෙන් දුවන්න. කොහොමද පරිවර්තනය කරන්නේ? run as fast as you can. run as fast as you can. ඔයාට පුළුවන් තරම් නිර්භීතව ප්‍රශ්න වලට මුහුණ දෙන්න. නිර්භීත brave. ඒක නාම විශේෂණය. නිර්භීත මිනිසා කියද්දී ඔන්න නිර්භීත කියන එක නාම විශේෂණයක් කියන එක ඔයාට පැහැදිලි වෙන්න ඕන. මිනිසා කියන එක නිර්භීත කියන එකේ විශේෂණය වුණු හන්දා. දැන් මෙතන නිර්භීතව ඒක ක්‍රියා විශේෂණයක් වුණා. නිර්භීතව මූණ දෙන්න මූණ දෙනවා කියන එකට විශේෂණය කළා තමයි ඒක පාවිච්චි වෙලා තියෙන්නේ. ඒකයි bravely කියලා හිටියේ. එහෙනම් ඔයාට පුළුවන් තරම් you can කියන වාක්‍ය කොටස එනවා. face as bravely as your problems you can. මම හිතනවා උදාහරණය පැහැදිලි කියලා. පුළුවන් තරම් ඔබේ ගුරුතුමා වගේ පිළිවෙලට වැඩ කරන්න. පුළුවන් තරම් ඔබේ ගුරුතුමා වගේ පිළිවෙලට වැඩ කරන්න. කොහොමද කියන්නේ? පිළිවෙල neat. එහෙනම් වැඩ කරන්න කියන එකට විශේෂණයක් වුණා පිළිවෙලට කියන එක. අපි ඒක වාක්‍ය රටාවට as neatly as කියලා පාවිච්චි කරනවා. පුළුවන් තරම් කියන එක අර ඉස්සලා කිව්වා වගේ possible කියන වචනේමුත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් you can කියන වචනේමුත් ගන්න පුළුවන්. අපි බලමු. ඔබේ ගුරුතුමා වගේ පිළිවෙලට වැඩ කරන්න පුළුවන් තරම්. වැඩ කරන්න පිළිවෙලට ඔබේ ගුරුතුමා වගේ පුළුවන් තරම්. ඔන්න ඔහොමයි ඉංග්‍රීසි ක්‍රමයට එද්දි වාක්‍ය ගොඩනගන්නේ. කොහොමද එහෙනම් කියන්නේ? Work as neatly as your teacher. You can. Work as neatly as your teacher. You can. ඊළඟ එක. පුළුවන් තරම් ආශාවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ආශාව වෙනවට කියන්නේ eager. දැඩි ආශාවෙන් කියන තමයි අපි මේ ඉගෙන ගන්න කියන වචනේ විශේෂ කරන්න ඕන හන්දා eagerly කියන ක්‍රියා විශේෂණය use කරන්නේ. දැන් මේකට පුළුවන් තරම් ආශාවෙන් කියන එක අර ඉස්සෙල්ලා කිව්ව you can කියන වචනෙන් පාවිච්චි කරන්නත් පුළුවන්. possible කියන වචනේ පාවිච්චි කරන්නත් පුළුවන්. you love වගේ වචනයක් පාවිච්චි කරන්නත් පුළුවන්. අපි ආදරෙන් ඉගෙන ගන්න. අපි එහෙම හිතමුකෝ. එහෙම වුණොත් එහෙම කොහොමද මේ වාක්‍ය රටාව ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න? ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් තරම් ආශාවෙන් ඔබ ආදරය කරන. එහෙම නැත්නම් ඔබ කැමති. එහෙම නැත්නම් ඔබට හැකි. බලමු. Learn English as eagerly as you love. තවත් විදිහකට කිව්වොත් learn English as eagerly as you can. තවත් විදිහකට කිව්වොත් learn English as eagerly as possible. මම හිතනවා මේ වාක්‍ය රටාව ඔයාට හොඳටම තේරුණා කියලා. එහෙනම් මෙන්න මේ විදිහට තමයි ළමයි
ක්‍රියා විශේෂණයක් පාවිච්චි කරලා වාක්‍ය රටා ගොඩනැගෙන්නේ. එහෙනම් මේ as soon as කියන එක එහෙම නැත්නම් as hard as careful as quickly as fast as මෙන්න මේ වගේ ක්‍රියා විශේෂණ යූස් කරලා ඊට පස්සේ ඔයා මේට වඩා හොඳට මට වඩා හොඳට ඉංග්‍රීසි වාක්‍ය ගොඩනගයි කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් තවත් මේ වගේ පාඩමකින් අපි ආපහු හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.